අපේ රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මම අද දැන් යන්නේ පාස්තා වලින් කොත්තු. මේ කොත්තු එක හදන්න අපි සාමාන්‍යයෙන් දවල්ට උයලා කුකුල් මස් සොදි තිබුණා නම් අපිට පුළුවන් රැයට කන්න මේ වගේ රසවත් කොත්තු එකක් හදාගන්න. ග්‍රෑම් 500ක් මේ වගේ පාස්තා අරන් තියෙනවා මම. ඒකම දවල් උයපු චිකන් කරි කෝප්පයක් තියෙනවා. සුදු ලුණු, අමු මිරිස්, පොඩි ගෝව කෑල්ලක් මේ වගේ පොඩියට කපා ගන්න, කරපිංචා, ලුණු කොළ නැත්නම් ලීක්ස් ගන්න, කැරට් සා ලුණු. ඒකම බිත්තර දෙකක්. මුලින්ම මම මේ පාස්තා එක තඹ ගන්නවා. මම ඒකට වතුර එකට කහ ලුණු සහ තෙල් චුට්ටක් එකතු කරලා වතුර එක උතුරනකොට පාස්තා ටික දාලා හොඳට තඹ ගන්නවා. මේ පාට තිබුණාට පාස්තා එක දැම්මට පස්සේ පාට එක වෙනස් වෙනවා. මම දන්නේ වතුර එකට කායක දැම්මම මේ වගේ නිකන් රතු පාටයකට ආවා. දැන් අපි මේක හොඳට තඹ ගමු. දැන් බලන්න අපේ පාස්තා එක තැඹිලා තියෙන්නේ. දැන් අපි මේක හොඳට පෙරා ගන්න ඕනේ වතුර එක. වතුර එක පෙරා ගත්තට පස්සේ මම මේ පාස්තා එකට චුට්ටක් බටර් එකතු කරනවා. එතකොට මේ කොත්තු රොටිය හරිම රසයි. බටර් එක දාලා හොඳට මම මිශ්‍ර කරගන්නවා. තෙල් චුට්ටක් රත් වුණාට පස්සේ මම ඒකට කරපිංච චිට්ටෝ එකතු කරගන්නවා. සුදු ලුණු එකතු කරගන්නවා. ඒකම ලුණු ගෙඩියක් කපලා මේ වගේ එකතු කරගන්නවා. මේක චුට්ටක් හොඳට බැදෙන්න ඕනේ. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා නැතිනම් පාලෙන් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එකත් press කරන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාට මගේ වීඩියෝ මිස් නොකර බලන්න පුළුවන්. මම මේ අවස්ථාවේ ලුණු චුට්ටක් එකතු කරගත්තා. ඒකම අමු මිරිස් චුට්ටකුත් එකතු කරගන්නවා. මේ පාස්තා එක ඇත්තටම හරිම රසයි. දැන් සාමාන්‍යයෙන් අපි දවල්ට ඉවුවම චිකන් නොදියේම ඉතුරු වෙනවනේ රැයට. අපිට පුළුවන් මේ වගේ කොත්තු අදන්න, පාන් වලින් අදන්න පුළුවන්, රොටි වලින් අදන්න පුළුවන්, ඉදියාප්ප තියෙනවා නම් ඉදියාප්ප වලින් අදන්න පුළුවන්. මම දැන් කැරට් සහ ගෝව ටිකත් එකතු කරගත්තා. ලීක්ස් තියෙනවා නම් ලීක්ස් එකතු කරගන්න පුළුවන්. ඊළඟට මගාව දැන් ලීක්ස් නැති නිසා මම ගෝව සහ කැරට් එකතු කරගත්තා. මේ ටික චුට්ටක් තෙලින් තැම්බෙන්න ඕනේ. මේ අවස්ථාවේ මම බිත්තර දෙක එකතු කරගන්නවා. ගම් මිරිස් චුට්ටක් එකතු කරගන්නවා. දැන් මේ කොත්තු එක හදනකොට අපි කිසිම කෘත්‍රිම රසකාරක මොකුත් නැහැ. අපි ගෙදර හදපු කුකුල් මස් ඔද්ද සහ එළවලු දාලා එකතු කරලා හදන්නේ මේක. මම කෑලි මිරිස් චුට්ටකුත් එකතු කරගත්තා. අපි චුට්ටක් ලාවට බිත්තර එක බැදෙන්න දෙන්න ඕනේ. දැන් බිත්තර එක චුට්ටක් බැදුනට පස්සේ මම පාස්තා ටික එකතු කරගන්නවා. මම මේ පාස්තා කොත්තු රොටිය හදනකොට අනිත් කොත්තු රොටි එකට වඩා චුට්ටක් වැඩිපුර මම ඔදි එකතු කරගන්නවා. ඒ ඔද්දෙන් තව චුට්ටක් මේ පාස්තා එක මම තැම්බෙන්න දෙනවා. එතකොට තමයි මේ පාස්තා එකට චිකන් වල තියෙන රස ඔක්කොම එකතු වෙන්නේ. එතකොට මේ කොත්තු එක හරිම රසයි. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගමු. අපි මේ කොත්තු එක ටිකක් හොඳට මිශ්‍ර කරගන්න ඕනේ.
දැන් බලන්න අපි එකතු කරපු උදි ඔක්කොම හොඳටම ඉඳිලා තියෙන්නේ. අපි මේ අවස්ථාවේ මේ වගේ ලූණු චුට්ටක් රවුමට කපලා එකතු කරගන්නවා. ඒකම ලූණු කොළ චුට්ටත් එකතු කරගන්නවා. මම ලූණු කොළ ටික වේලස්සෙන් එකතු කරේ නැත්තේ එතකොට බෙරි වෙනවා. මම අන්තිම අවස්ථාවේ ඒක එකතු කරගන්නවා. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරලා ලිප ඕෆ් කරගමු. අපේ රසවත් පාස්ටා කොත්තු එක ලෑස්ති. මම ග්‍රෑම් 500ක් පාස්ටා අරන් ඇදුවේ. මේක ගෙදර කට්ටිය 4 දෙනෙක් ඉන්නවා. 4 දෙනාටම හොඳටම ඇති. ඒ වගේම හරිම රසයි. වැඩි වියදමක් ගියෙත් නැහැ. ඒකොත් දවල් උයපු කුකුල් මස් තිබුණා. ඒකෙන් තමයි ඇදුවේ. ඔබත් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.